Hello friends, welcome back කියලා පිළිගන්න ඉස්සෙල්ලම මගේ YouTube channel එකට. ඉතින් ඔන්න අදත් ගැන සුපිරි සුපිරි වීඩියෝ එකක්. ඉතින් අපි මේක අරකේ මේ අර බනානා මේ එකේම එපිසෝඩ් 3 තමයි ගෙනාවේ. ඉතින් අපි ගැම්මට ප්ලේ කරලා බලමු. ඉතින් යාළුවනේ මෙන්න මේ අර ගොන් අපේ කෙසෙල් බොසා හැමදාම දෙන මේ එක දෙනවා. ඉතින් මේකේ කවුරු හරි බේර ගන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ අපි එයාව බේරගමු ගැම්මට. කවුද දන්නේ අපිට බේර ගන්න තියෙන්නේ. ඉතින් අපි ගැම්මට මෙන්න මෙහෙම සුපිරි ඇක්ටිං මෙහෙම එකක් දීලා ගැම්මට ගමු. අර හිටියන් අරකත් ගමු. ඉතින් අපි අර හිටත් වෙලී දියමු. අරකටත් යන් ගැම්මට. ඉතින් ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරන් යන්න මට සබ්ස්ක්‍රයිබ් 200 ගන්න පුළුවන් නම් මේකට වීව්ස් 150 දෙන්න පුළුවන් නම් එච්චරයි. මෙන්න ඇපල් ගෙඩියක්. අඩෝ මේ කවුද? හායි. මේක නම මොකද්ද මං නම දැක්කේ නෑ. මෙයා අපිට thank you ලු. මෙයා කියනවා I love you, I love you ලු. සිරාවට. ඉතින් මෙන්න අපිට බයික් පදින්න තියෙනවා යාළුවනේ. ගැම්මට ඉතින් අපි බයික් එකකින් යන් වැඩ කිඩ දාගෙන මෙන්න මොකෙද දෙකෙක් ඉන්නවා. අර මේ උන්නේ ඉන්නේ. අර තොප්පිය දාගත්ත ඒ උන්නේ. උන් තමයි ඉන්නේ යාළුවනේ. අපේ එක හાર્ට් එකක් ගියා. ගැම්මට යන් අපි. යාළුවනේ පුළුවන් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මං හැමදාම දැන් ඩේලි වීඩියෝ දානවා යාළුවනේ. ඕගොල්ලෝ කමෙන්ට් කරලා යන ඕගොල්ලන්ට හැමතිස්සෙම බලන්න පුළුවන් වෙලාවක්. කියන්නේ උදේ කීයටද පුළුවන් කියලා වෙලාව දාන් යන ඕගොල්ලෝ ඉන්න. ඉතින් වැඩිම දෙනෙක් කමෙන්ට් කරලා තියෙන වෙලාව අනුව මේ මං එදා ඒ වෙලාවට වීඩියෝ දාන්නම්. අනිවාර්යෙන් ඉතින් පුළුවන් නම් ලයික් කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳ නම් මෙන්න තව දෙන්නෙක් ඉන්නවා. මුන් දෙන්නට ගහන්න ඕන අනිවාර්යෙන්. මුනුත් එක්ක බෑ. මේ අපි කොහෙටද දන්නේ නෑ නේ යන්නේ. යම් මේ බින්ගයක් වගේ එකකින් තමයි යන්නේ. ගැම්මට ඉතින් නෝ ඉවරයි. හැප්පුණා කමක් නෑ. එන්න එහෙම යන්න තියෙන හරි ගැම්මක් තමයි. සුපිරියා. මෙන්න එහෙම බිත්තිය හරහා යන්නත් පුළුවන්. ඒක තමයි සුපිරිම. හරි ගැම්මක් තමයි. හරි නමාරු. මං මේ රෙකෝඩ් වෙනවද කියලා බැලුවේ. ඉතින් මේක පට්ට සුපිරි ගේමක්. මෙහෙමත් යන්න පුළුවන්. ඔන්න තව එක්කෙනෙක් ඉන්න මෙන්න මෙතනත් ඉන්න. මුන්ට දෙන්න ඕන ඇත්තටම සුපිරියටම. ඕ මගේ එක හෙල්ත් එකක් ගියා. ගැම්මක් තමයි. අර අමුතු කෙහෙල් ගෙඩියක් කාපු ඉන්න අපි ගොන් කෙසෙල් බොසා. එක එක මෝඩ ඒවා දානවා. ගොන් කෙසෙල් බොසා. අර ඇපල් ගෙඩිය හොඳයි වගේ මට හිතෙන විදියට. ඒ යාගේ යාළුවෙක්ද කොහෙද? අපේ කෙසෙල් බොසා. අපි දැන් ඉක්මනට යමු. මේක ඉවර කරන්න ඕන කොහොම හරි. ඒ මේකේ හાર્ට් හතරක් තියෙන මුන් ඉන්නේ. අපෝ ඉවරයි. දැන් මට මැරෙන්න වෙයි වගේ සීන් එකක් තියෙන මට හිතෙන විදියට. ඒ කවුද මේ? මං කැමතිම නැත්තේ මේ දොරවල් වලින්. ඒක හරි අසාධාරණයි. අපිටත් දොරවල් වලින් යන්න දෙන්න ඕනේ එහෙනම් මෙන්න සුපිරි තුවක්කුවක් තියෙනවා. දැන් ඉතින් සුපිරියට යන්න තමයි තියෙන්නේ. මෙන්න මෙහෙම ගැම්මට සුපිරියක් තමයි. අපි දැන් යන් ගැම්මට රෝල් වෙලා යන්න තියෙන්නේ. ගැම්මට හරින හાર્ඩ් එකක් ගියා යාළුවනේ. දුකයි. අපි ආපහු එමු. අපි දැන් මෙතනින් යන්. මෙතෙන්ට ආව මුටක් ගැහුවා. මුට හાર્ට් හතරක් තියෙනවා. ගැම්මක් තමයි. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ ලයික් කරන්න අමතක කරන්න එපා. පුළුවන් නම් ඔයාගේ යාළුවන්ටත් ෂෙයා කරන්න. මෙන්න අර මේ එකෙන් එක්කෙනා උන් හරි නරකයි යාළුවනේ. මං කොච්චර හොඳට බලන්න මේ හොර වගේ පැනලා යනවා. උන් මට කරදර කරනවා හරි නරකයි. මල ගොන් හැත්තක් මුන්න කිසිම වැඩක් නෑ. ඕෆ්. ඉතින් යාළුවනේ අපිට දැන් තියෙන්නේ ගැම්මට අරකට යන්න, අරහෙට යන්න. ඉතින් එහෙම තමයි ගැම්මට යන්න වෙන්නේ. මට හිතෙන විදියට. මෙන්න මෙතන අර මෙහෙම එකෙක් ඉන්නවා. ඉතින් අපි මෙන්න මේ ගැහුවනේ. මෙන්න මෙහෙම මෙහෙම කරලා මෙහෙම කරලා මෙහෙම තමයි විදින්න තියෙන්නේ. එතකොට අපිට මෙහෙම මේ උන්ට ගහන්න පුළුවන්. චුට්ටක් මෙහාට ගියා වැඩි යාළුවනේ. ගණන් ගන්න එපා. අන්න අර වර්ගෙම තවත් තුවක්කුවක් තියෙනවා. අපිට දැන් මෙතෙන්ට කියන්න තියෙන්නේ. දැන් අන්න අර මේකට ගහලා මේ වෙන්න තියෙන්නේ. හරි. දැන් ආපහු මෙතනින් යන්න තමයි තියෙන්නේ යාළුවනේ. ගැම්මට. ගැම්මට ඉතින් වීඩියෝ එක ලයික් කරන්නත් අමතක කරන්න එපා. යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. ඉතින් මෙන්න මේ ආකාරයට චුට්ටක් වැරදෙනවා. ඔක් ගණන් ගන්න එපා ඔයගොල්ලෝ. දැන් අපිට යන්න තියෙන මෙන්න මේ එකේ. දැන් මෙන්න නෑ නෑ තාම නෑ. තාම නෑ. මෙන්න හරි ඔව් දුකයි. මිය කරගත්තා. ඒ අවස්ථාව මිස් කරගත්තා. ඔන්න ඔහොම ගැම්මට යන්න තියෙන. ඉතින් දැන් අපි වීදුරු කඩාගෙන ගැම්මට ඉතින් ඒ ලෙවල් එකත් ඉවර කරා. ඉතින් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. චැනල් එක ඒ කියන්නේ සබ්ස්ක්‍රයිබ් 200 ගහන්නත් තව චුට්ටයි තියෙන්නේ. මෙන්න අර ගොන් එකෙක් ඉන්නවා. මට අර ඉස්සෙල්ලා හිටපු උන් මං නම් හිතන්නේ හොඳයි. ඔයගොල්ලෝ දැන් නෑ නේ ඉතින් ඒවා. මං ප්ලේ කරලා බැලුවා ඒකේ හිටපු උන් හොඳයි. ගැම්මට මෙන්න මේවත් එක තමයි මට බැරි. මෙන්න මේ එක දිගේ යන්න තමයි තියෙන ගැම්මට ඉතින් අපිට. මෙන්න මුන් එනවා හැමතිස්සෙම මල වදේ වුණුත් එක්කන. ඉතින් මෙන්න මෙතනත් ගැම්මට ඔන්න අරු ඉවරයි යාළුවනේ. ගැම්මට ඉතින් ඔන්න ගැම්මට සුපිරියක් තමයි මෙතන නම් වෙන්නේ. නෝ ඉවරයි සුපිරියක් වුණා දැන්. සුපිරියක් වුණා. ගැම්මක් තමයි. සුපිරිම සුපිරි. ආතල්නේ. අයියෝ මටත් වෙන දේවල් යාළුවනේ. අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න මේකේ තව වීඩියෝ එකක් ඕන නම්. ඉතින් මේකේ අන්තිමටම තියෙන පොඩි ආදර කතාවලු අපි දන්නේ නෑ ඒක. මං දැක්ක මේක හදපු එකක් කියලා කියලා තිබුණේ. අන්තිමටම තියෙන ආදර කතාවල්ලු. යාළුවනේ. ඉතින් අපි ගැම්මට යන් මෙන්න මේ එක දිගේ. මෙන්න මෙතනත් එකෙක් ඉන්න, මෙතනත් එකෙක් ඉන්න, මෙතනත් ඔක්කොම තැන්වල ඉන්න එක්කෙනා එකා එකා ඉන්න. එකා එකා ගහනවා, එකා එකා ගහනවා. තනියෙන් ඉන්න බේද බං මුන්ට. එකා එකා ගහන්නේ. මල්ලි එකා එකා ගහන්නේ කියලා කිව්වම මුන් ටික ඇවිල්ලා මට ගහලා ගියා. මුන් ටික මේ මෙතන මල වදයක් දෙනවා. මට මේකට යන්න බැරුව ඉන්නවා. හරිනේ. මොකද්ද කරන්න බෑනේ. ගැම්මට අපි දැන් මේකට යන්න තියෙන්නේ. යන්නේ නෑනේ. ඒ මේක උඩින් යන්නේ. අන්න යනවා. අපි ගැම්මට දැන් වෙඩි තියාගෙන තමයි යන්න තියෙන්නේ. මෙතනත් එකෙක් ඉන්නවා, මෙතනත් එකෙක් ඉන්නවා. වීදුර කඩමු. ගැම්මට ඉතින්. හાર્ට් බාගෙන් ගියේ යාළුවනේ. හાર્ට් බාගෙන් ගියේ. ඉතින් මෙතන ඉන්නවා ලස්සන කෙසෙල් ගෙඩියක් හිටියා. ඉතින් අපි මෙන්න අපේ බොසා ඉන්නවා. මෙන්න මේක අරින්න තමයි තියෙන්නේ. හරි හරි ඉවරයි ඉවරයි ඉවරයි. ගැම්මක් තමයි. දැන් අපි මේක යටින් යන්. ඒ මල්ලි මේ යන්නේ නෑනේ. යාළුවනේ හරි අපි ආවා. හරි ඉවරයි. හරිනේ අමාරුව. ඉතින් යාළුවනේ ඉතින් මං එහෙනම් අදට ගිහිල්ලා එන්න. ඉතින් මං ඩේලි වීඩියෝස් දානවා යාළුවනේ. ඉතින් මං අදට ගිහිල්ලා එන්න හැමෝටම සුබ දවසක් හැමෝටම බයි බයි.